වෙන මොනවා කියලාද බැන්නේ? ඔය මෝඩයා පිස්සා වගේ වචන කියලා බැන්නේ. සත්තුන්ගේ නමුත් කිව්වද? එකක් කිව්වා. මොකද්ද? බල්ලද? අපෝ නෑ. එහෙනම් බූරුවද? අයියෝ නෑ. එහෙනම් මොකද්ද බං කිව්වේ? හරකා මී හරකා හෝතම්බුවා නරියා. ඊයා නෑ. එහෙනම් මොකද්ද කිව්වේ? වඳුරා. අයිසවා ළඟින් ගියා. ඈ? ළඟින් ගියා කියලා කිව්වේ වඳුරා කියලා නෙමෙයිද කිව්වේ? නෑ රිලවා කියලා. රිලවා? මං ඕකට පෙන්නන්නම් රිලා නැටුම්. ඈ? මාමා මට මෙච්චර බනිද්දි ලීලි මොකද්ද කළේ? හිනා වෙවී අහගෙන හිටියේ. ඔය මාමා කාරයා මන්ත්‍රී හාමුදුරන්ට ඉංග්‍රීසියෙනුත් හරියට බැන්න. මට ඉංග්‍රීසියෙන් බැන්න? ඔව්. එහෙම? ඈ? උඹට ඉංග්‍රීසි තේරෙනවද? මට ඉංග්‍රීසි තේරෙන්නේ නෑ. ඒ වුණාට තොට බැන්න කියලා තේරුණා. ඇහුන්නේ නෑ. තොට නේ. ඈ? නෑ. මන්ත්‍රී හාමුදුරන්ට බැන්න කියලා තේරුණා. ආ. ඔය මාමයි ලේලි එක්ක අහුවෙලා බොට. ඇයි ඇයි ඇයි? ඔන්න මැඩම් එනවා, මැඩම් එනවා. කතාව හරවපන් වෙන පැත්තකට. හරවපන් හරවපන්. ඔන්න එතකොට දේවානම්පියතිස්ස රජ්ජුරුවෝ දුන්නයි ඊතල ටිකයි අරගෙන මුවාගේ පස්සේ පන්නන්න පටන් ගත්තා. මුවා දුවගෙන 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 යනවා. තිස්ස පන්නගෙන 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 යනවා. ආය මුවා දුවගෙන දුවගෙන යනවා. ගියා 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 ගියා. දැන් එතකොට ඔය මාමණ්ඩියා කියන එක මන් නැති වෙලාවට වෙන මොනවද කියන්නේ? ඕකා කියනවා. ඕකා කිව්වේ? මාමණ්ඩියා. මන්ත්‍රී හාමුදුරන්ට දිනන්න ලැබුණේ උන් නිසාලු. නැත්තන් ජීවිතේට දිනන්න ලැබෙන්නේ නැහැ. මේ හැම දෙයක්ම ලැබෙන්නේ දුවගේ වාසනාව නිසාලු. එතකොට අපේ එකී මොකද කියන්නේ? අපේ එකී කියනවා. අපේ එකී? ඈ? ඔන්න ඒ කියනවා. කතාව හරවපන් හරවපන්. ඔන්න එතකොටම දේවානම්පියතිස්ස රජුරුවෝ දුන්නයි ඊතල ටිකයි අරගෙන මුවාගේ පස්සේ පන්නන්න ගත්තා. මුවා දුවනවා. තිස්ස පන්නනවා. මුවා දුවනවා. ගියා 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 ගියා. දැන් මොකද අපේ එකී කියන්නේ? අපේ එකී කියනවා තිස්ස තිස්ස නවතිනු කියලා. ඈ අපේ එකී එහෙම කිව්වා? ඒක නේ බලන්නකෝ මුන් වගේ ගෑනු නේද? ඈ බං තිස්ස තිස්ස නවතින කිව්වේ අපේ එකීද? ඈ? මිහිඳු හාමුදුරුවනේ. මට කතා දෙක පැටලුණා. මේ අපේ එක්කෙනා කියනවා මේ දැන් ඉතින් මොනව කරන්නද මාමේ? වෙන කරන්න දෙයක් නෑනේ කියලා. ඔන්න එනවා ඔන්න එනවා හරවපන් කතාව. ඔන්න එතකොටම දේවානම්පියතිස්ස රජ්ජුරුවෝ දුන්නයි ඊතල ටිකයි අරගෙන මුවාගේ පස්සේ පන්නන්න ගත්තා. මුවා දුවනවා. තිස්ස පන්නනවා. මුවා දුවනවා. කෝ? ඈ සුමුදු. ඔච්චර වෙලාවක් තිස්ස මුවා පස්සේ පැන්නුවා නම් මිහිඳු හාමුදුරුවෝ වැඩම කරලා ධර්මය දේශනා කළේ උඹටද? නෑ. ඈ? මේ රාජා ඔයා මං එනවා දැක්කහම මෙයාට කිව්වා නේද කතාව වෙනස් කරන්න කියලා? ඈ? ආ? දැන් ගෙදර වෙන දේවල් ඔක්කොම ඔයා දැනගන්නේ මෙයාගෙන්ද? ෂා. මරුනේ හොයාගෙන තියෙන CID කාරයා. මේ සුමුදු. හැබැයි බොරු කේලම් කියලා එහෙම අහු වුණොත් හෙටම යවනවා ගෙදර තේරුණාද? හෙටම. මේ ඈ? රාජා මං නරක ගෑණි කියන්න එපා. හා හා. වැඩේ අහු වුණා නේද? ඇහුන්නේ මං කිව්වේ වැඩේ අහු වුණා නේද? අහුවෙන්නේ නැද්ද උලමෝ? උඹ හැම තිස්සෙම කිව්වේ තිස්ස මුවා පස්සේ පන්නපු ටික විතරනේ. දැන් උඹේ කතාවේ හැටියට මිහිඳු හාමුදුරුවෝ ලංකාවට වැඩම කළත් නෑ, අපිට බුද්ධ ආගම ගෙනල්ලත් නෑ. ඈ තිස්ස මුවා පස්සෙම පන්න පන්නම ඉඳලා.